ඔයාගේ බිස්නස් එකටත් වෙබ්සයිට් එකක් හරි ඔන්ලයින් ස්ටෝර් එකක් හරි තියෙනවද? එහෙනම් ඔයා ගාවත් කස්ටමර්ස්ලාගේ නම්, ඊමේල්, පාස්වර්ඩ්, ඒ වගේම කාඩ් ඩීටේල්ස් පවා සේව් වෙලා තියෙන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න පොඩි සිකියුරිටි ඉෂුව එකක් ඇති මේ ප්‍රයිවට් ඩේටා සේරම ලීක් වෙලා යන්න. මේ වගේ ඩේටා ලීක් එකක් වුණොත් එහෙම කස්ටමර්ස්ලාට ඔයාගේ බිස්නස් එකත් එක්ක තියෙන විශ්වාසය සම්පූර්ණයෙන්ම නැති වෙලා යන්න පුළුවන්. ඊටත් අමතරව ඔයාට නීතිමය ප්‍රශ්න වලට පවා මුහුණ දෙන්න වෙනවා මේ වගේ ප්‍රයිවට් ඩේටා ලීක් කරාට පස්සේ. ගොඩක් අයට තමන්ගේ සයිට් එකේ ඉෂුව එකක් තියෙනවා කියලා තේරෙන්නේ මොකක් හරි සිකියුරිටි ඉෂුව එකක් වුණාට පස්සේ, කවුරු හරි හැක් කරාට පස්සේ, නැත්තම් මොකක් හරි ඩේටා ලීක් එකක් වුණාට පස්සේ. අන්න ඒක වෙන්න කලින් නවත්තන්න තමා ලංකාවේ වෙබ් සිකියුරිටි ස්ටාර්ට්අප් එකක් වෙච්ච බග් සර්කිට් ඔයාලත් එක්ක ඉන්නේ. මෙයාලා කරන්නේ නිකම්ම ඔටෝමේටඩ් ස්කෑනර් එකකින් රන් කරලා අතාරින එක නෙමෙයි මෙයාලගේ සිකියුරිටි එක්ස්පර්ට්ස්ලා ඔයාගේ වෙබ්සයිට් එක අරගෙන ඒකේ එකින් එක තියෙන ඉෂුස් මොනාද කියලා බලලා ඔයාට ඒවා ෆික්ස් කරන්න පවා උදව් කරන එක. ඔයා පාවිච්චි කරන්නේ WordPress ද Shopify ද නැත්නම් වෙනම SaaS product එකක්ද මේ ඕන එකක් මෙයාලට චෙක් කරලා දෙන්න පුළුවන්. ලොකු ලොකු කම්පැනි වල වගේ දරා ගන්න බැරි ගණන් කියන්නේ නෑ. සාමාන්‍ය බිස්නස් එකකට දරා ගන්න පුළුවන් සාධාරණ මුදලකට තමා මෙයාලා මෙයාලගේ සර්විස් එක දෙන්නේ. ඉතින් හැකර් කෙනෙක් ඔයාගේ වෙබ්සයිට් එකට රිංගලා ලොකු ප්‍රශ්නයක් ඇති කරන්න කලින් ඔයාට පුළුවන් බග් සර්කිට් එක එකතු වෙලා මේ ප්‍රශ්න ටික විසඳ ගන්න. ඉතින් මෙයාලව කන්ටැක්ට් කරගන්න ඕන වෙන කන්ටැක්ට් ඩීටේල්ස් ලින්ක් වගේ දේවල් මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම බයෝ ලින්ක් එකෙත් දාලා තියන්නම්. ඉතින් ඔයාට ඒවා ඇක්සස් කරන්න පුළුවන්.